ආරාධනාව සිදු කිරීමටයි සූදානම් වන්නේ. අභිෂේකනාදයක් යවන සියලුම දෙනා සාදු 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 සජීවී ලෙස එකතු වන ඉතිරිසටත් සමගින් අපේ සතුන්බර බහෝදනයක් සුපම්වත් ඔබ සැමට අද පින්බර නවම් පොර පසළොස්වක බොහෝ දිනය ශාසනික ඉතිහාසයේ බොහෝ වෙනත් සිදුවීම් රැසක් සිදු වී තිබෙන අද වැනි පොහෝ දිනයක ලෝකවාසී ලංකාවාසී සියලුම දායක ජනතාව මෙවර විහාරවලට එක්රැස් වී ආමිස ප්‍රතිපත්ති පූජාවන් වල නියැලෙන බොහෝ දිනයක්. උපතිස්ස කෝලිත නමින් ශාසන ඉතිහාසයේ පැවිදි වියට පත් වූ සැරියුත් මුගලන් තෙරුන් වහන්සේලා උදෙසා අග්‍ර ශ්‍රාවක තනතුරු පිරිනැමූ උතුම් නවම්පුර පසළොස්වක බොහෝ දිනය අද. එවැගේම බුදුන් වහන්සේ ආයු සංස්කාරය අතහැරීම, ඕවාද ප්‍රාතිමෝක්ෂය දේශනා කිරීම ආදී ශාස්ත්‍රීය ඉතිහාසයේ බොහෝ වැදගත්කම් රැසක් අද වැනි බොහෝ දිනයක සිදු වී තිබෙනවා. එවන් පින්බර බොහෝ දිනයක යාපනය ආරක්ෂණ ආච්ඡාපතිතුමන්ගේ මඟ පෙන්වීම මත යාපා පටුන පුරාවටම බලසේනා සේනාංක ඒකක මේ සෑම තැනම අද දවස පුරා බෝධි පූජාමය පින්කම් පවත්වනවා. අපේ හාමුදුරුවනේ මේ පින්කම් වල ප්‍රධාන අරමුණ බවට පත්වන්නේ මේ රට එක්සත් කරන්නට, එකසේසත් කරන්නට තම දිවිය පුදලද ආදරණීය රණවිරුවන්ට නිවන් සුව පැතීම. එවැගේම දැනටත් රෝගාබාධ වී සිටින සියලුම රණවිරුවන්ට ඉක්මන් සුවය ප්‍රාර්ථනා කිරීම අපගේ තවත් එක් අරමුණක්. ඒ වගේම දැනට සක්‍රීය සේවයේ යෙදී සිටින වත්මන් යුද හමුදාපතිතුමන් ඇතුළු සියලුම රණවිරුවන්ට සෙත් ප්‍රාර්ථනා කිරීම අපගේ තවත් එක් අරමුණක්. මේ අරමුණු සියල්ල මුදුන් පමුණවා ගැනීම සඳහා දුර බැහැර ඈත ප්‍රදේශයේ සිට අපට කරුණාකර මේ මොහොතට වැඩමවා වදාළ වන්දනීය පූජනීය මහා සංඝ රත්නය අප සාදු නද හඬ මැද පිළිගනිමු. සාදු සාදු සාදු. මිනිසා නොමිනිසා බවට පත්වන්නේ දහම් අවබෝධය නොමැති විටයි. මිනිසා යන අර්ථයෙන්ම දකින්නට නම් අපට දහම් අවබෝධය තිබිය යුතුයි. දහම් අවබෝධය නැති තැන ඔබ අප සැම නොමිනිස්කම් වලින් පේනවා. එනිසාවෙන් දහම් අවබෝධය යථාවාදී ජීවිතයකට අපට නිරන්තරයෙන් ඕමනයි. අපේ හාමුදුරුවනේ දහම් අවබෝධය සමග බෝධි පූජාවෙන් ජීවිත සෙතට සාන්තියට පත් කරන්නට අප ගෞරවයෙන් ආරාධනා කරනු ලබන්නේ අදිනේදී ශ්‍රී සුධර්මාරාම පුරාණ විහාරාධිකාරී නක්කාවත්ත ජාතික පාසලේ ධර්මාචාර්ය ශාස්ත්‍රපති අවසරයි පඬිත පූජ්‍ය දීගල්ලේ සෝමවංශ අභිහාමුදුරුවනේ වහන්සේටයි මේ ආරාධනාව. අප සැම පංචශීලයේ පිහිටුවමින් මේ ආගමික කටයුතු සිදු කරන්නට. හොඳයි සාදු නාදයක් පවත්වන්න හැමෝම. සාදු සාදු සාදු. පන්සල් සමාදන් වීමට සියලු දෙනා নমස්කාරයේ තෙවරක් කියන්න. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි
පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දත්තානා වේරමණී සික්ඛාපදං සමාදියාමි මේ තිසරණ සහිත පංචශීල ධර්මය මාර්ගඵල නිවන් පිණිසම හේතු වේවා වාසනාව වේවා සාදුනාදයක් පවත්වා සූදානම් කර ගන්නට යෙදුන මේ සියලු පූජාවන් ලෝතර බුදුරජාණන් වහන්සේ උදෙසා තැන්පත් කරමින් බෝධි රාජානන් වහන්සේ උදෙසා තැන්පත් කරමින් චෛත්‍ය රාජානන් වහන්සේ උදෙසා තැන්පත් කරමින් මේ සූදානම් වෙන්නේ මේ බෝධි පූජාමේ වන්දනාමේ පින්කමක් සිද්ධ කරමින් බුදුරජාණන් වහන්සේ උදෙසා මේ සියලු පූජාවන් පූජා කිරීමට මේ සියලු පූජාවන් බුදුරජාණන් වහන්සේ උදෙසා පූජා කරමු පූජාම වේවා සාදු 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 නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු සාදු මං කිව්වට පස්සේ හන්නගලා කියන්න නමස්කාර වේවා බුදුරුවනට සමදා මම බුදු සරණ යමි නමස්කාර වේවා දම්රුවනට සමදා සදහම් සරණ යමි නමස්කාර වේවා සංඝරත්නයට සමදා මහා සංඝ සරණ යමි නමස්කාර වේවා තුනුරුවනට සමදාති සරණ සරණ යමි කායේන ච සරණං යමි වාචාය ච සරණං යමි මනසාපි ච සරණං යමි බුද්ධං සරණං ගච්ඡාමි කායේන ච සරණං යමි වාචාය ච සරණං යමි මනසාපි ච සරණං යමි ධම්මං සරණං ගච්ඡාමි කායේන ච සරණං යමි වාචාය ච සරණං යමි
මනසපිත සරණං යාමි සංඝං සරණං ගච්ඡාමි සේවිතං ධම්මරාජේන පත්තුං සංබෝධි මුත්තමං පූජේමි බෝධි රාජානං දීපේනි තේන සාදරං සේවිතං ධම්මරාජේන පත්තුං සංබෝධි මුත්තමං පූජේමි බෝධි රාජානං දීපේනි තේන සාදරං සේවිතං ධම්මරාජේන පත්තුං සංබෝධි මුත්තමං පූජේමි බෝධි රාජානං උදකේනි තේන සාදරං සේවිතං ධම්මරාජේන පත්තුං සංබෝධි මුත්තමං පූජේමි බෝධි රාජානං ගිලාන පච්චයේන සාදරං සේවිතං ධම්මරාජේන පත්තුං සංබෝධි මුත්තමං පූජේමි බෝධි රාජානං තාම්බූලේනි තේන සාදරං සේවිතං ධම්මරාජේන පත්තුං සංබෝධි මුත්තමං පූජේමි බෝධි රාජානං පුප්පේනි තේන සාදරං මාගේ ස්වාමි වූ බුදුරජාණන් වහන්සේ සියලු කෙලෙසුන්ගෙන් මිදුනසේක කෙලෙස් සතුරන් නැති කලසේක රහසින්වත් පවුණු කලසේක මෙසේ අනන්ත වූ අප්‍රමාණ ගුණතා වූ අසම වූ අසම සම වූ මගේම බුදුමෑණියන් වූ මගේම බුදු පියාණන් වූ මොහොඳුරට ලහිරු මඩලක් වූ බුදුරජාණන් වහන්සේට බෝධිරාජානන් වහන්සේට චෛත්‍ය රාජානන් වහන්සේට මේ පහන් පූජා කරමි පූජා වේවා මේ සුවඳ දුම් පූජා කරමි පූජා වේවා මේ සිසිල් පන් පූජා කරමි පූජා වේවා මේ ගිලන් පස පූජා කරමි පූජා වේවා මේ දහත් පූජා කරමි පූජා වේවා මේ සුවඳම
පූජා කරමි පූජා වේවා මේ සියලු පූජාව සංසාර දුකින් අත මිදීම පතා නිර්වාණ ශාන්තිය පතා පූජා කරමි පූජා වෙත්වා පූජා වෙත්වා පූජාම වෙත්වා සාදු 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 අපි කවුරුත් එකට නම් වන්දාමි චේතියං සබ්බං සබ්බතානි සුපතිට්ඨිතං ශාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං සකලං සදා යස්ස මූලේ නිසින්නෝව සබ්බාරි විජයන්නක තත්තෝ සම්බං යුතං සත්තා වන්දේ තං බෝධිපාදපං ඉමේ ඒතේ මහා බෝධි ලෝකනාතේන පූජිතා අහම් පිතේ නමස්සාමි බෝධි රාජා නමස්තුතේ පඨමං බෝධි පල්ලංකං ဒ ුතියංච අනිම්මිසං තතියංචං කමනං සත්තං චතුත්තං රතනාගරං පංචමං අජපාලංච මුචලින්දේන චත්තමං සත්තමං රාජායතනං වන්දේ තං මුනිසේවිතං මහියංගනං නාගදීපං කල්යාණං පදලාංචනං දිවාගං දීඝාපි චේතියංච මුතිංගනං තිස්ස මහා ද්වාරංච බෝධින් මරිස වට්ටියං සන්නමාලී මහා චෛත්‍යං තෝපාරාම භයාගිරින් ජේතවනං සෝලචේතින් තථා කාචර ගාමකං ඒතේ සෝලසඨානානි අං වන්දාමි සබ්බදා ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ බන්තේ තථාගත කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ ධම්ම සම්දිට්ඨික අකාලික කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ සංඝ සුපටිපන්න අනුත්තර ඉමං මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුංචතු සාදු සාදු අපි දෙමාපියන්ට වන්දනා කරමු දස මාසී උරේ කତ୍වා පෝසේසි උද්ධිකාරණං ආයුදීගං වස්ස සතං මාතු පාදං නමාමහං බුද්ධිකාරෝ ආලිංගිත්වා තුම්බිත්වා පිය පුත්තකං රාජමජ්ජං සුපාතිට්ඨං පීතු පාදං නමාමහං සාදු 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 හොඳයි සාදු නාදයක් පවත්වන්න සාදු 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 සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ
සම්මා සම්බුද්දස්ස දෝරංගමං ඒකචරං අසරීරං ගුහාසයං යේ චිත්තං සංයමෙසන්ති මොක්ඛන්ති මාර බන්ධනාති සාදුනාදයක් පවත්වන්න. යාපනයේ ආඥාපතිතුමා ඇතුළු මූලස්ථාන භාර සියලුම පින්වතුනි මේ සියලුම දෙනා අද මේ මොහොතේදී නවම් පුර 15ක පොහොය දිනය සිහිපත් කරගෙන සෑම පොහොය දිනයකම සිද්ධ කරන මේ වැඩසටහන අදත් බොහොම ශ්‍රද්ධාවෙන් භක්තියෙන් ගෞරවයෙන් යුක්තව මේ ස්ථානට පැමිණිලා බුද්ධ වන්දනා බෝධි වන්දනා සිද්ධ කරමින් පින්පෙත් සිද්ධ කරගෙන මේ ධර්මානුශාසනාවක් ශ්‍රවණය කිරීමටයි මේ සියලුම පින්තුන් සූදානම් වෙලා තිබෙන්නේ. ඒක නිසා කල්පනා කරගන්නට මේ මොහොතේදී මේ පලාලි මූලස්ථාන කඳුරට සියලුම දෙනා එක්රොක් වෙලා බොහෝම සදහැසිතින් යුක්තවයි එක්රොක් වෙලා සිටින්නේ. මේ ඉහළ නිලධාරී මහත්ම මහත්මීන් ඒ වගේම අනිකුත් සියලුම සෙබළ සෙබළියන් සියලුම දෙනා අද මේ බොහෝම හොඳ සත්ක්‍රියාවක් මේ උතුම් පොය දිනයක සූදානම් කරගෙන තිබෙන්නේ. අද පොය දිනේ ඊටමත් වැදගත් පොය දිනයක්. විශේෂයෙන්ම ශාන්තිනායක තිලෝගුරු ඔබෙත් මගෙත් බුදු පියාණන් වහන්සේ උන්වහන්සේ ප්‍රථම රහත් 69 අමතමින් මේ ප්‍රථම රහත් 69 ධර්මචාරිකාවේ යෙදවීමත් ඒ වගේම අගසව් තනතර පිරිනැමීමත් ආයු සංස්කාරය අතහැරීමත් කියන මේ විශේෂී සිදුවීම් රැසක් සිදු වුණ විශේෂ පොහොය දිනයක් මේ නවම් පුර 15ක පොහොය දිනය. මේ ප්‍රදේශයේ තිබෙන සෑම යුද හමුදා කඳවුරකම මෙබඳු පින්කම් දහම් සිද්ධ වෙන දිනයක්. ලෝතර බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ සිහිපත් කරගෙන බුදුරජාණන් වහන්සේගේ ගුණ සිහිපත් කරගෙන අද දවසේ ආමිස පූජා ප්‍රතිපත්ති පූජාවන් පවත්වමින් විශාල පිනක් අපි සිද්ධ කරගන්නවා. පින්නතුනි පොහොය දිනයක් එන්නේ මාසයකට එකක්. අපි අනිත් සියලුම කටයුතු මේ මාසය ඇතුළත සිද්ධ කරගන්නවා. අපේ හිත හදාගන්න මේ පොහොය දිනය අපේ හිත හදාගන්න, හිත දියුණු කරගන්න, සිත සම්වර කරගන්න, හිත සැහැල්ලු කරගන්න මේ පොහොය දිනේ අපි භාවිතා කරනවා. ඒක තමයි මේ පොහොය දිනේ ඉතාමත් වටින්නේ අපිට. බොහොම සදහැසිතින් යුක්තව අපි දැක්කා මේ සියලු දෙනා මේ කටයුතු වලට සහසම්බන්ධ වෙනවා. පින්නතුනි ධර්ම ශ්‍රවණය කරනකොට බොහොම ශ්‍රද්ධාවෙන්, භක්තියෙන්, ගෞරවයෙන් යුක්තව මේ ධර්මයට ගරු කරමින් මේ ධර්මයේ ශ්‍රවණය කරන්න ඕන. බුද්ධ දේශනාවේ සඳහන් වෙනවා සිත, කය, වදන කියන මේ ඉන්ද්‍රයන් සම්වර කරගෙන සුළු මොහොතක් අපි මේ ධර්ම ශ්‍රවණය කරමින් මේ මොහොතේ කටයුතු කරන්න. ඒක නිසා අද දිනය ඉතාමත් වටිනා දිනයක් බවට පත් කරගෙන අර්ථවත් දිනයක් බවට පත් කරගෙනයි මේ සියලුම දෙනා මේ කටයුතු කරන්නේ. ඒක නිසා පින්නතුනි කල්පනා කරගන්න ඕන බුදු ගුණ අනන්තයි. මේ අනන්ත බුදු ගුණ අපි සිහිපත් කරමින් අද දිනේ මේ පූජාවන් පවත්වන්නේ, වන්දනා කරන්නේ මේ ධර්මයේ සිහිපත් කරන්නේ. පින්නතුනි බුදුරජාණන් වහන්සේ මේ ලෝක සත්වයා වෙනුවෙන්
සාරා සංකේය කල්ප ලක්ෂයක් පෙරම් පිරුවා. නියත විවරණ ලැබුවා. අසංකේය හතරකුත් කල්ප ලක්ෂයක් උන්වහන්සේ මේ ලෝකේ විශ්වය තුල විවිධ කොළවල උපදිමින් උන්වහන්සේ පෙරම් පිරුවා. කවුරු වෙනුවෙන්ද? මේ ලෝක සත්වයා වෙනුවෙන්, අපි වෙනුවෙන්. උන්වහන්සේට එදා හැකියාව තිබුණා සමේද තාපස අවදීයේදී බුදුන්ගෙන් බණ අහලා උන්වහන්සේට එතුමාට පුළුවන්කම තිබුණා රහත් භාවයටපත් වෙන්න. නමුත් එතුමා දැක්කා මේ සසර සියලු දෙනා මහා අනතුරක ඉන්නේ. ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස මේ කියන මහා දුක් රසක් සමග අපි මේ ජීවත් වෙන්නේ. මේ දුකින් මුදවා ගැනීමේ කටයුත්ත සඳහා උන්වහන්සේ මේ පෙරම් පිරුවේ. මේ ගෞතම සම්බුද්ධ ශාසනයේ පවතින කාලයක්. දැන් මේ කාලෙදී මේකට අපි හඳුන්වනවා මහා භද්‍ර කල්පය කියලා. මේ මහා භද්‍ර කල්පය තුළ මහා භද්‍ර කල්පයක බුදුන් වහන්සේලා 5 නමක් පහළ වෙනවා. සමහර කල්ප තියෙනවා බුදුවරු නැහැ. බුද්ධෝ හවේ කප්ප සතේහි දුර්ලභෝ. කල්ප 100 ගණන් දහස් ගණන් ගත වෙනවා බුදුවරු නැහැ ලෝකේ. බුදුවරු පහළ වෙන්නේ නැහැ සමහර කල්පවල. අභාග්‍ය සම්පන්න කාලයක්. සමහර කල්ප තියෙනවා බුදුවරු එකනමයි පහළ වෙන්නේ ලෝකේ. තවත් සමහර කල්ප තියෙනවා බුදුවරු දෙදෙනෙක් පහළ වෙන කල්ප. ඒ වගේම තවත් කල්ප තියෙනවා බුදුවරු 3 දෙනෙක් පහළ වෙනවා. තවත් කල්ප තියෙනවා බුදුවරු 4 දෙනෙක් පහළ වෙන. වැඩියෙන්ම බුදුවරු පහළ වෙන්නේ 5 නමයි. ඒ තමයි මොකක්ද? මේ මහා භද්‍ර කල්පය. ඔබත් මමත් මේ ඉන්නේ මේ මහා භද්‍ර කල්පයේ සම්බුද්ධ ශාසනයක් පවතින කාලෙක නේ. සම්බුද්ධ ශාසනයක් පවතින කාලෙක. ඒක නිසා අපි හරිම වාග්යවන්තයි. මේ වෙනකොට කකුසඳ, කෝණාගමන, කාශ්‍යප කියන බුදුන් වහන්සේලාත් ගෞතම බුදුරජාණන් වහන්සේත් පහළ වෙලා හමාරයි. ගෞතම බුදුරජාණන් වහන්සේගේ ශාසනය වසර 5000ක් යනතුරු පවතිනවා. දැන්ට භාගයක් ගෙවිලා ඉවරයි. එතකොට අපි මේ ඉන්නේ ගෞතම බුද්ධ ශාසනය පවතින කාලෙක බුද්ධෝත්පාද කාලයක් කියලා කියනවා. පින්නතනේ මේ බුද්ධෝත්පාද කාලෙක අපි බෞද්ධයන් වෙලා, කල්යාණ මිත්‍රයන් වෙලා, ඒ වගේම මේ පංචේන්ද්‍රයන් මනාව පිහිටලා ධර්මය අවබෝධ කරගන්න පුළුවන් ශක්තියක් ඇතුව අපි කටයුතු කරන්නේ. ඒක නිසා අපි කොහොම හරි පින්දහම් සිද්ධ කරගෙන අපේ මේ සිත දියුණු කරගන්න කටයුතු කරන්න ඕනේ. ඒකට තමයි අද වෙනදා වගේම මේ පොය දිනවල අපි කටයුතු කරන්නේ. එදා බුදුරජාණන් වහන්සේ ලෞතර බුද්ධ රාජ්‍ය ලැබලා පස්වග තවුසන්ට ධර්මයේ අවබෝධ කර දෙමින් උන්වහන්සේ යසකොළ පුත්‍රයා ඇතුළු යහළුවන් 54 දෙනෙක් ඒහි භික්ෂු ප්‍රවෘජාවෙන් මහාන උපසම්පදා කරමින් ප්‍රථම රහත් 69ක් බිහි වෙනවා. උන්වහන්සේලා සියලු දෙනාමතලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා චරත භික්ඛවේ චාරිකං බහුජන හිතාය බහුජන සුඛාය. බොහෝ දෙනෙක්ගේ හිතසුව පිණිස චාරිකාවේ හැසිරෙන්න. දෙදෙනෙක් එක මගේ යන්න එපා. දෙදෙනෙක් එක මග ගියොත් ඉන්නේ 69යි. හැබැයි ලක්ෂ සංඛ්‍යාත පිරිසක් ධර්මය අවබෝධ කරගන්නට ධර්මයේ සොයමින් ඉන්නවා. වෙන්නේ පාඩුවක්. එක්කෙනෙක් එකම ගමන් කරන්නට කියලා බුදුහාමුදුරුවෝ අවවාද කළා. ඒ වගේම මේ ශාසනයේ ටිකෙන් ටික භික්ෂුන් වහන්සේලා ශීඝ්‍රයෙන් වැඩි වෙන්න පටන් ගත්තා. ඒත් එක්කම උපතිස්ස කෝලිත කියන දෙදෙනෙක් දහම් සභා මණ්ඩපයේ භික්ෂුන් වහන්සේලා රැස් වෙලා ඉන්න මොහොතේදී මේ දහම් සභා මණ්ඩපයේ දෙසට එනවා. බුදුරජාණන් වහන්සේගේ දක්ෂිණශ්‍රී හස්තේ දිගු කරලා සඳහන් කරනවා මහණෙනි අර ඈතින් එනවා පේන්නේ මේ බුද්ධ සම්බුද්ධ ශාසනයේ සරියුත් මුගලන් කියන මේ අග්‍ර ශ්‍රාවකයෝ දෙන්න. මේ දෙන්න සසර කල්ප ගානක් පෙරම් පුරමින් මේ සම්බුද්ධ ශාසනයේ අගසව් තනතුර පෙරම් පුරමින් කටයුතු කරපු දෙදෙනෙක්.
බුදුරජාණන් වහන්සේ අගසව් තනතුරු පිරිනමපු දවස. නිසි කෙනාට නිසි විදිහට තනතුරු බුදුරජාණන් වහන්සේ පුද කළා. කොච්චර ආදර්ශයක්ද බුද්ධ චරිතය අපිට. උන්වහන්සේ ඒ සියලු දේ පිළිබඳව බොහෝම අවබෝධයෙන් යුක්තවයි ඒ තනතුරු පිරිනැමුවේ. ඒ බඳු වටිනා දිනයක්. ඒ වගේම පින්නතුනි බුදුරජාණන් වහන්සේ 45 වසක් ලෝකාර්ථ චර්යාවේ කටයුතු කරනවා. ওই පයින් බුදුරජාණන් වහන්සේ ගමක් පාසා, නියම් ගමක් පාසා උන්වහන්සේ පයින් පාදචාරිකාවේ උන්වහන්සේ වැඩම කළා. බුද්ධ චරිතය හරි පුදුමයි පින්නතුනි. හරිම පුදුමයි බුද්ධ චරිතය. මේ දවස කාලසටහනකට අනුව දවස බෙදාගත්තා. පෙරබත් කිස, පසුබත් කිස, පෙරයම් කිස, මැදියම් කිස, අලුයම් කිස. මේ සෑම මොහොතකම පැයකමාරයි දිනයකට නිදාගත්තු උන්වහන්සේ. සතපුනේ පැයකමාරයි සිංහසෙයියාවේ. අනිත් සෑම මොහොතකම කාටද පිහිටක් උනේ වෙන්න ඕනේ. ඒ සියලු දෙනාට උන්වහන්සේ පිහිට වුණා. ධර්මය අවබෝධ කරලා දෙන්නයි කටයුතු කළේ. අන්න ඒක තමයි බුදු කෙනෙක් ලෝකෙට පහළ වෙනවා කියන්නේ හරිම දුර්ලභ කියලා. මම ඉස්සරහට කියලා දෙනම් මොන තරම් දුර්ලභ කාරණාවක්, දුෂ්කර කාරණාවක්ද මේ බුද්ධත්වය ලබා ගැනීම. එහෙම බුද්ධත්වයේ ලබාගත් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි මේ සම්බුද්ධ පදවිය ලබන්නට ඕනෑම කෙනෙකුට පුළුවන් කියලා. ඕනෑම කෙනෙකුට මේ සම්බුද්ධ පදවිය ලබන්නට පුළුවන් කියලා. මෙහෙම දේශනා කරපු එකම ශාස්ත්‍රවරයා මේ බුදු පියාණන් වහන්සේ විතරයි. සම්බුද්ධ පදවිය ලබන්නට පුළුවන් ඕනෑම කෙනෙකුට. හැබැයි ඒ සඳහා බුද්ධ කාරක ධර්ම වඩන්න ඕනේ. බුද්ධ කාරක ධර්ම කියන්නේ දස පාරමිතා වඩන්න ඕනේ. දස පාරමිතා ආකාර තුනකට සම්පූර්ණ කරන්න ඕනේ. පාරමිතා, උපපාරමිතා, පරමත්ත පාරමිතා විදිහට අංග සම්පූර්ණ කරපු කෙනෙකුට පමණයි මේ සම්බුද්ධ පදවිය ලබන්න පුළුවන්. ඒ සඳහාම කැප වෙන්න ඕනේ. සසර පෙරම් පුරන්න ඕනේ. එහෙම කෙනෙක් ලෞතර බුදුරජාණන් වහන්සේ. ඒ තරමට මහා කැපකිරීමක් ලෞතර බුදුරජාණන් වහන්සේ ඔබත් මමත් වෙනුවෙන් සිද්ධ කළා. ඒ බඳු ගුණයෙන් යුක්ත ශාන්තිනායක ලෞතර බුදුරජාණන් වහන්සේට මාගේ নমස්කාරය වේවා කියලා අපි ප්‍රාර්ථනා කරන්න ඕනේ. ඒක නිසා පින්නතුනි ඒ බුදුරජාණන් වහන්සේ අවුරුදු 45ක් ලෝකාර්ථචර්යාවේ නිරත වෙලා උන්වහන්සේ බොහෝම වයසයි. උන්වහන්සේ බොහොම අපහසුයෙන් ගමන් කළේ. මේ අපහසුයෙන් උන්වහන්සේ බොහොම අමාරුවෙන් ගමන් කරනවා. උන්වහන්සේ දැන් වැඩම කරන්නේ පාර්ලිය වනයේට. පාර්ලිය වනාන්තරයේ උන්වහන්සේ විවේකයෙන් වැඩ සිටිය තැන. ඊළඟට උන්වහන්සේ බේලුව කියන ගම හරහා උන්වහන්සේට දැන් අවුරුදු 80යි. උන්වහන්සේ වැඩම කරනවා මහා පරිනිර්වාණය සඳහා. මේ අතරමඟදී මේ ආනන්ද හාමුදුරුවෝ විතරයි උන්වහන්සේගේ පිහිටට හිටියේ, ළඟ හිටියේ උපස්ථායකයෙක් විදිහට. මේ ආනන්ද හාමුදුරුවෝ මේ මහ පොළොව කම්පා වෙන්න පටන් ගත්තා. ආනන්ද හාමුදුරුවෝ ඉක්මනට දුවගෙන ඇවිල්ලා බුදුරජාණන් වහන්සේගෙන් අහනවා, විමසනවා, භාග්‍යවතුන් වහන්සේ මේ මහ පොළොව කම්පා වුණා. මේකට හේතුව මොකක්ද? ආනන්ද මේ මහා පොළොව කම්පා වෙන අවස්ථා 8ක් තියෙනවා. මේ මහා පොළොව කම්පා වෙන අවස්ථා 8ක් තියෙනවා. ඔන්න ආනන්ද දැනගන්න එකක් තමයි පඨවි ධාතුව. මේ මහා පොළොවේ මේ විශ්වයේ තියෙනවා පඨවි, ආපෝ, තේජෝ, වායෝ කියලා ධාතු 4ක්. අභිධර්මයේ සඳහන් කරනවා ශරීරයේ තියෙනවා, මේ පරිසරයේ තියෙනවා. මේ පඨවි ධාතුව පරයා, එහෙම නැත්නම් මේ පඨවි ධාතුව යට කරගෙන ආපෝ ධාතුව නැගී සිටිනවා. එතකොට මේ මහා පොළොව ස්තර වෙනස් වෙනවා. එතකොට භූමිකම්පාවක් ඇති වෙනවා කියනවා. ආන් මේ අවස්ථාවේදී මහා පොළොව කම්පා වෙනවා. ආනන්ද බෝධිසත්ව කෙනෙක් මව් කුස පිළිසිඳ ගන්න මොහොතේදී මහා පොළොව කම්පා වෙනවා.
ඒ වගේම බෝධිසත්ව කෙනෙක් මව් කුසෙන් පහළ වෙනකොට මහ පොළොව කම්පා වෙනවා. ඒ වගේම බෝධිසත්ව කෙනෙක් අභිනිෂ්ක්‍රමණය කරන මොහොතේ මහ පොළොව කම්පා වෙනවා. ඒ වගේම සම්බුද්ධ රාජ්‍ය ලබන මොහොතේ මහ පොළොව කම්පා වෙනවා. ඒ වගේම තමයි ප්‍රථම ධර්ම දේශනා කරන මොහොතේදී ආයුෂ් මේ මහා පොළොව කම්පා වෙනවා. ඊළඟට ආයු සංස්කාරය අතහරින මොහොතේදී මහා පොළොව කම්පා වෙනවා. පිරිනිවන් පාන මොහොතේදී මේ මහා පොළොව කම්පා වෙනවා. මේ අවස්ථා 8ේදී මහා පොළොව කම්පා වෙනවා ආනන්ද. මෙම කියනකොටම ආනන්ද හාමුදුරුවෝ දැනගත්තා මේ මොකක්ද හේතුව කියලා. මොකක්ද හේතුව? ආයු සංස්කාරය අතහැරියා. මාස 3කට කලින් මම මරණයටපත් වෙනවා පිරිනිවන් පානවා කියලා අභීතව සඳහන් කළේ බුදුහාමුදුරුවෝ. නේද? දැන් අපි දැන් මැරෙනවා කියලා හිතන්න පුළුවන්ද? හිතන කොටස් අපිට පුදුම විදිහට බයක් ඇති වෙනෝනේ. හිතන්නත් බෑ අපහසුයි. බුදුරජාණන් වහන්සේ මාස 3කට පෙර තමන් පිරිනිවන් පානවා කියලා අදිෂ්ඨාන කරගත්තා, ප්‍රකාශ කළා. ඒ බඳු දිනයක් තමයි අද වගේ දිනය. ඒක නිසා පින්නතුනි මේ බඳු වටිනා පොහොය දිනයක් සිහිපත් කරගෙන අද අපි මේ උතුම් පින්කම් දහම් වල නිරත වෙනවා. විශේෂයෙන්ම මේ යාපනයේ ආඥාපතිතුමා, ඒ වගේම අනදින නිලධාරීතුමන්ලා, ඒ වගේම මේ අනිකුත් නිලධාරීන් සියලුම දෙනා අද මේ ස්ථානයට පැමිණලා මේ ප්‍රදේශයේ මහා සේවාවක නිරත වෙනවා. අපි දන්න දෙයක් තමයි හැමදාම හාමුදුරුවෝ ඇවිල්ලා දේශනා කරන ওই දේවල් නේද? 30 වසරක මහා යුද්ධයක් තිබුණා. මේ සාපලත් යුද්ධය මේ පෙරිස මේ සියලු දෙනා එකතු වෙලා මේ සියල්ල සමනය කරලා මේ ප්‍රදේශයේ සාමකාමී වාතාවරණයක් බවට පත් කළා. මේ රණවිරුවන් සියලු දෙනා එකතු වෙලා මේ අයගේ ජීවිත පරිත්‍යාග කළා බොහෝ දෙනෙක්. සමහරුන්ගේ ශරීර වල කොටස් නැති වුණා මේ යුද්ධය නිසා. සමහරු අතුරුදහන් වුණා. කොහේ ඉන්නවද කියලා දන්නෙත් නැහැ. ඒ වගේම ලෙඩ වුණා, අසනීප වුණා. මෙහෙම මහා විශාල පරිත්‍යාගයක් කළා. මේ සියල්ල කලේ මේ රට ජාතීන් මේවා ආරක්ෂා කරගන්න. හැබැයි කොහේ හරි අපිට වැරදිලා තියෙනවනේ. ඒක නිසා තමයි මේ අවුරුදු 30ක මහා කුරු යුද්ධයක් අපිට ඇති වුණේ. අපි දැක්කා ඔය පත්තරවල සඳහන් වෙනවා මේ ආඥාපතිතුමා, ඒ වගේම මේ ආනන්ද නිලධාරීන්තුමන්ලා, මේ සියලුම නිලධාරීන් එකතු කරගෙන මේ ප්‍රදේශයේ මහා විශාල මෙහෙවරක් කරනවා. ඒ තමයි මේ සංහිඳියාව සඳහා මහා මෙහෙවරක් කරනවා. පහුගිය දිනවල පත්තරවල පළ වෙලා තිබුණා. මේ දෙමළ ජනතාවට ගෙවල් 100ක් හදලා ඒ අයට මේ නිවාස හදලා දෙනවා. ඒ වගේම ඒ අයගේ පුංචි දරුවන්ගේ අධ්‍යාපන කටයුතු වලට මහා මෙහෙයක් කරනවා. ඒ වගේම ඒ අයගේ සෞඛ්‍ය පහසුකම් අනිත් සියලු දේවල් සොයා බලමින් කටයුතු කරනවා. අපිට අවියෙන් කරන්න බැරි වුණ දේ අපිට පුළුවන් සිත් දිනා ගැනීමෙන් නේ. එකම දේ තමයි සිත් දිනා ගැනීම. නැවත යුද්ධයක් හටගත්තේ මොකක් හරි හේතුවක් නිසා. එහෙනම් ඒ දේවල් නැති කරන්නටත් පුළුවන් ඒ සිත් දිනා ගැනීම. ඒක නිසා අපි දෙමළ ජනතාවගේ, මුස්ලිම් ජනතාවගේ, මේ සියලු දෙනාගේ, සිංහල ජනතාවගේ සියලු දෙනාගේ සිත් දිනා ගැනීමේ වැඩපිළිවෙලක් මේ ප්‍රදේශේ පුරාම මේ ආඥාපතිතුමා ඇතුළු සියලු දෙනා ක්‍රියාත්මක කරනවා. ඒක රටේ භික්ෂුන් වහන්සේලා විදිහට අපේ ප්‍රශංසනීය කාරණාවක්. වටිනා කාරණාවක්. ඒක නිසා පින්නතුනි මේ සියලු දෙනා මහා මෙහෙවරක් කරනවා. ඒ සඳහා
අවුරුදු 30ක තිබුණ යුද්ධයක් දිනන්න පුළුවන් වුණා නම් මේ පින්නතුන්ට මේ අපේ වීර සෙබළුන්ට පුළුවන් වුණා නම් එයාගේ සිත් දිනා ගන්නටත් පුළුවන්කම තිබෙනවා. ඒකත් කරන්න පුළුවන් පහසුවෙන්. කාලයක් යයි ටිකක් නේද? නමුත් කාලයත් එක්කලා මේ අයගේ සිත් සෝපත් වෙයි. ඒක නිසා බලන්න අපි කරන මේ මහා මෙහෙවර මේ අය මහා මෙහෙවරක් මේ කරන්නේ. ඒ අයට නිවාස හදලා දෙනවා. අධ්‍යාපනය සඳහා පාසල් වල පහසුකම් සකසලා දෙනවා. සෞඛ්‍ය පහසුකම් සකසලා දෙනවා. මේ විදිහට මහා මෙහෙවරක් සිද්ධ කරනවා. ඔය මට මතක් වෙනවා ලස්සන ජාතක කතාවක් තියෙනවා. මගමානවක ජාතක කතාව නම. මගමානවකතුමා. අපේ ගෞතම බුදුරජාණන් වහන්සේ මගමානවක නමින් මානවකෙක් වෙලා ඉපදිලා හිටියා. මේ කාලෙදී බර්ණස්වර බ්‍රහ්මදත්ත කියන මේ රජතුමා තමයි රාජ්‍ය කළේ. මේක ඒ කියන්නේ දැන් මේ පින්නතුන් හිතනවා ඇති මේ රජුරු හැමතැනම ඉන්නවනේ. හැම ජාතක කතාවක ඉන්නවනේ. හැම ආත්මිකම ඉන්නවනේ. මේ රජුරු ඇත්තටම මැරෙන්නේ නැද්ද කියලා හිතනවද නැහැ. මේ රජ පරපුරක් බ්‍රහ්මදත්ත කියන්නේ. මේ රජතුමා රාජ්‍ය කරන කාලෙදී එක තරුණයෙක් හිටියා බොහොම දක්ෂ සවි ශක්තිය තියෙන තරුණයෙක්. ඒ තමයි බෝසත්තුමා. මේ බෝසත්තුමා එක ගමකට ආවා. මේ ප්‍රදේශයේ තරුණයෝ පිරිසක් හිටියා. මේ තරුණයෝ බැලුවා ලස්සන ගයක්. මේ ගේ අපි අයිති කරගමු කියලා. අර ස්ථානට කියලා අර මග මහානවකතුමාව නොඑක් දේවල් කියලා ඒ ස්ථානෙන් එළෙව්වා. එළවලා මේක අයිති කරගත්තා. දැන් මග මහානවකතුමා කල්පනා කරනවා නැවතත් තැනක් ගිහිල්ලා එතුමා සුද්ධ පවිත්‍ර කරලා හදාගත්ත නිවසක්. එතෙන්ටත් අර පිරිස ඇවිල්ලා එතෙන්නුත් එළෙව්වා. තවත් තැනකට ගිහිල්ලා තවත් තැනක් හදාගත්තා. එතෙන්නුත් එළෙව්වා. දැන් අපිට නම් කේන්ති යනවනේ නේද? අපිට නම් ඉතින් එහෙම කරපුවාම ටිකක් තරහ යනවා. අපි රණ්ඩු වෙනවා. කෝලාහල කරගන්නවා. හැබැයි මේ බෝසත්තුමා එහෙම හිතුවේ නේ. බෝසත්තුමා කල්පනා කළා යකෝ මේකත් නියම වැඩේනේ. නේද? හදනවා දෙනවා. ඒ දේ තාසිර්වාදයක් කරගත්ත බෝසත් කෙනෙක්ට පහළ වෙන සිතුවිලි බලන්න. එතුමා දැන් ගෙවල් හදනවා, ගෙවල් නැති අයට දෙනවා. ගෙවල් හදනවා නැති අයට දෙනවා. ගෙවල් හදනවා නැති අයට දෙනවා. බලනකොට මේක මහා සේවාවක් බවට පත් වුණා. මෙයාට එකතු වුණා මේ ගමේ තරුණයෝ පිරිසකුත් එකතු වුණා. 32 දෙනෙක් එකතු වුණා. දැන් මෙතුමත් එක්කලා මේ බෝසත්තුමත් එක්කලා 33 දෙනෙක් ඉන්නවා. මේ 33 දෙනා දැන් මහා සේවාවක් කරන ප්‍රදේශي. දැන් මේ ගම දියුණුයි. ගෙවල් හදලා බොහොම ලස්සන ගෙවල් හදලා. මිනිස්සු බොහොම ලස්සනට ඉන්නවා. ඊළඟට මෙතුමා දැන් පාරවලුත් හදන්න පටන් ගත්තා. ලිම් පොකුණු හදන්න ගත්තා. වැව් හදන්න ගත්තා. මහා සමාජ සේවාවක් සිද්ධ කළා. දැන් අපි ඔය ගම් වල සමාජ සේවා කරන්න යනවනේ නේ. අපි සමාජ සේවාව කරන්න යනකොට බොහෝ දෙනෙක්ට බහුතරයක්ට ලොකු කලකිරීමක් තියෙනවා. ඇයි ඒ? මොකක් හරි හොඳ වැඩක් කරන්න යනකොට කොහෙන් හරි බාධාවක් කරන අය නැද්ද? ඉන්නවා. මොකක් හරි හොඳ වැඩක් කරන්න යනකොට ඒකේ කඩාකප්පල් කරන්න සමහරු බලා ඉන්නේ. ඒක තමයි මිනිස්සුන්ගේ ස්වභාවය. දැන් මේ මග මානුකතුමා මේ ප්‍රදේශයේ දිනු කරන අර පිරිසත් එක්කලා. මේ ප්‍රදේශයේ දිනු කරනකොට මේ ප්‍රදේශයේ බාරව හිටිය ඇමති කෙනෙක්. මේ ඇමතිතුමා
කල්පනා කළා මේ ඇමතිතුමා වැඩ කරන්නේ නැහැ ප්‍රදේශයට. රජුරවන්ට බොරු කියනවා මේ වැඩ කරනවා කියලා. රංකහවුණු ගන්නවා මේ ප්‍රදේශي දියුණු කරනවා කියලා. බොහෝ දෙනෙක් එහෙම නැති. ඊළඟට මේ ඇමතිතුමා කල්පනා කරනවා මෙහෙම ගියොත් නම් මගේ නම ඉවරයි. මගේ නම්බුව ඉවරයි. කොහොම හරි රජුරවන්ට කේලම් කියලා මේක බිඳවන්න ඕන කියලා රජුරවන්ට කේලම් කිව්වා. රජුරවන්ට ගිහිලා නොඑක් විදියට දේවල් කියලා බිඳෙව්වා. රජුරෝ කල්පනා කළා මේ රජකම ගන්නට මේ ස්ථානේ මගේ পদවිය ගන්නට මාව ආක්‍රමණය කරන්න මේ පිටිස එන්නේ. වහා මල්ලම් වරෙල්ලා කියලා සෙබළු ඇව්වා. සෙබළු ගිහිල්ලා අර 33 දෙනාම එක්කලා ඇවිල්ලා සාල පිට්ටනියකට දාලා විශාල වලවල් හාරලා හිස විතරක් උඩට මතුවෙන්න කරවටක් වැළලුවා. දැන් මේ 33 දෙනාම වලලලා රජ්ජුරුවන්ගේ මේ ඇත්තු ගෙනල්ලා මේ ඇත්තු ලවා මේ හොළු ගෙඩි පාගලා මරවන්නයි දැන් සූදානම. රජුරු දෙනවනේ දෙතිස් වද දසවද කියලා. දැන් මේ වද දීලා මෙහෙම ඒකත් එක වදයක්. ආයිදි හෙල්ලෙන්න බෑනේ ඔළුවත් එහාට මෙහාට හෙල්ලෙන්න බෑ. පස් වලට යට කරලා තියෙනවා. දැන් මගමානගතුමා සඳහන් කරනවා මේ ඇත්තු හමුදාවම දැන් එවණ්ඩයි සූදානම්. මේ බෝසත්තුමා සඳහන් කරනවා තමගේ මිත්‍රයින්ට අපි කලේ යහපත් දෙයක්. අපි කලේ හොඳ දෙයක්. අපි කලේ සත් ක්‍රියාවක්. ඒක නිසා අපි මෛත්‍රී වඩමු රජතුමාටත් මේ අපිව පාගන්ට එන ඇත්තුන්ටත් සියලු දෙනාටම මෛත්‍රී කරමු කියලා සියලු දෙනාම මෛත්‍රී වැඩුවා. මොන යහපත් දේවල් වල තියෙන පිහිට. යහපත් දේවල් වල මහා පිහිටක් තියෙනවා. දැන් අර ඇත්තු එවන්න හදනවා අර පිටියට මේ කෑතෙක්වත් එන්නේ නැහැ. ඇත්ගොව්ව මොකද හෙන්ඩුවෙන් අනිනවා නොඑක් විදිහට මේ ඇත්තුන් කුලප්පු කරන්න හදනවා. එක ඇතෙක්වත් කකුලක් උස්සලා ඉස්සරහට එන්නේ නැහැ. දැන් රජතුමා බැලුවා මේ මොකද වෙන්නේ? කවදාවත් මෙහෙම වෙලා නැහැ. විමසලා බැලුවා වෛද්‍යවරුන්ගෙන් බලනකොට මේ ඇත්තු යන්නේ නැහැ ඉස්සරහට. මේ අය තොරතුරු හොයලා බලනකොට මේ අය මහා සේවාවක් ප්‍රදේශයට කරලා තියෙන්නේ. මේ රජතුමා නැවත මේ පිරිස කැඳවලා මේ රජතුමා මේ පිරිසට ස්තුතිවන්ත වෙනවා. මහා සේවාවක් කරපු අය ඔය ආත්මා තොරතුරු හොයලා බැලුවා. මට වැරදි තොරතුරු ආවේ. ඒක නිසා මේ ගමම මේ ප්‍රදේශයේම ඔයාලට පවරනවා මේ ප්‍රදේශයේම දිනු කරන්න කියලා. මොන්න බලන්න. ඒ 33 දෙනාම මේ ප්‍රදේශී සමාජ සේවාවන් කරලා ඒ 33 දෙනාම මරණයටපත් වෙලා දිව්‍ය ලෝකෙ ඉපදුනා කියලා කියනවා. ඔය තාවතින්සය කියලා එකක් හැදුනා කියන්නේ එහෙමනේ. තාවතින්ස කියන එකේ තේරුම 33ක් කියන එක. ඔය 33 දෙනා මුලින්ම ගිය තැනට තමයි තාවතින්සය කියන්නේ. මේ බෝසත්තුමා සක්‍ර දිව්‍ය රාජ්‍යය වෙලා ඉපදුනා කියනවා. ඒ කල්පෙදි. ඒක නිසා මේ පින්නතුණුත් මහා සමාජ මෙහෙවරක් කරන්නේ. සමහර විට අපේ නොඑක් දේවල් කරන්න යනකොට සිත් එහා මෙහා වෙන්න පුළුවන්. අපි බුදුහාමුදුරු ආදර්ශයට අරගෙන අපි මේ දේවල් ඉවසමින් කටයුතු කරන්න ඕනේ. මේ ප්‍රදේශයේ අපි ජීවත් වෙනකොට බොහෝම ඉවසීමෙන් අපි කටයුතු කරන්න ඕනේ. එහෙම තමයි අපිට අනිත් අයගේ සිත් සුවපත් කරන්න පුළුවන් වෙන්නේ. හැම තිස්සෙම බලන්න අපි අනිත් අයගේ සිතක් කොහොමද හදන්නේ? අනිත් අයගේ සිතක් සුවපත් කරන්නේ කොහොමද? මෙහෙමයි අපි නිතර හිතන්න ඕනේ. ඒක නිසා පින්නතුනි බුදුරජාණන් වහන්සේගේ මේ චරිතය හරීම පුදුම චරිතයක්. උන්වහන්සේ කරපු කැපකිරීම අපේ ජීවිතේට පුදුම ආදර්ශයක්. ඔය ශාන්තිවාදී ජාතකය කියලා එකක් ජාතකයක් තියෙනවා. ඒ ආත්ම භාවයේදී උන්වහන්සේ ශාන්තිවාදී නමින් තවුසෙක් වෙලා ඉපදිලා. ශාන්තිවාදී කියන්නේ ඉවසීම. දැන් ඉවසනවා කියන එක දැන් මේ පින්නතුන්ගෙන් ඇහුවොත් දැන් ඔය ඇහෙන ඕනේ මේ සමාජය කියනවා මට නම් දැන් රතු කට්ට පැන්නා. එහෙම කියන්නේ නැද්ද? ඉවසීමට කටු තියනවද? ඉවසීමට කටු නැහැ. ඉවසලා ඉවසන්න බැරිම තැන මොකද කරන්න ඕනේ? ඒත් ඉවසන්න ඕනේ. ඒක තමයි නියම ඉවසීම. නේද? ඉවසලා ඉවසන්න බැරිම තැනක් තියෙනවා නම් එතනත් ඉවසන එක තමයි නියම ඉවසීම පින්නතුනි. ශාන්තිවාදය කියන්නේ ශාන්ති පාරමිතාව කියන්නේ මේක.
ඔය ශාන්ති පාරමිතාව පුරනකොට ශාන්තිවාදී නමින් තාපසෙක් වෙලා ඉපදුනා. මේ තාපසතුමා සිත දියුණු කරපු කෙනෙක්. දවසක් රජතුමාගේ උයනට ගිහිල්ලා භාවනා කර කර ඉන්නවා. මේ කලාබු රජතුමා එදා මත්පැන් බීලා වෙරි වෙලා තමන්ගේ සේවකයොත් එක්කලා දැන් මේ උයනෙන් ගමන් කරගෙන එනවා. එනකොට දැක්ක අර තාපසතුමා. දැකලා නුඹ කවුද කියලා ඇහුවා. මේ තාපසතුමා සඳහන් කළා රජතුමනි මම ශාන්තිවාදී තාපසෙක්. රජතුමා දැන් මත්පැන් වලින් මත් වෙලා හිටියේ. එහෙමද? බලමුකෝ උඹේ ඉවසීම කපාපම් මේකගේ කන් දෙක කියලා කිව්වා. අර කඩුවෙන් වදකයා කන් දෙකම කැපුවා. දැන් මොකද කියන්නේ කියලා. මගේ මේ කන් දෙක කපන්න කියලා අනකල රජතුමාටත් වදකයාටත් මේ සියලු දෙනාම සුවපත් වේවා කියලා සඳහන් කළා. ඔන්න බලන්න. කපපම් මේකගේ නාසය කියලා සඳහන් කළා. නාහයක් කැපුවා. දැන් මොකද කියන්නේ කියලා. ඒත් ඒකමයි කිව්වා. අත් දෙක කපන්න කිව්වා. ඊට පස්සේ ඒවා මොකද දැන් කියන්නේ? ඒත් ඒකමයි කිව්වා. කකුල් දෙක කපන්න කිව්වා. මොකද දැන් කියන්නේ කියලා ඇහුවා. ඒකමයි කිව්වේ. ශාන්තිවාදීමයි. අන්තිමේට පයින් ගහලා පපුවට ගැහුවා පයින්. ලේ ගිහිල්ලා මරණයටපත් උනේ. උණු ලේ ගිහිල්ලා. ඒත් ඉවසීම ප්‍රගුණ කළා. මේ තාපසයාට පුළුවන්කම තිබුණා එදා එක සාපයක් කළා නම් අර රජතුමා ඇතුළු සියලු දෙනා දෙවිලා අලු වෙනවා. ඒ තරම් චිත්ත ශක්තියක් තිබුණා. හැබැයි එතුමා පුරුදු කරගෙන ආපු සසරේ දුක් විඳින පුරුදු කරගෙන ආපු මේ ඉවසීම එක මොහොතකින් නැති කරගන්න අවශ්‍ය නැහැනේ. තරමට එතුමා සිත දියුණු කළා තිබුණා. ඉවසලා බැරිම තැන ඉවසුවා. ඔන්න බලන්න. ඒක නිසා මේ බුද්ධ චරිතය මහා පුදුමයි. මේ ජාතක කතා අධ්‍යයනය කරනකොට අපිට හරි පුදුම හිතෙනවා බුදුරජාණන් වහන්සේගේ චරිත. මම මේ ටිකක් සඳහන් කළේ මේ ප්‍රදේශවල ක්‍රියා කරනකොට අපිට යම් හිත් තැවීම් යම් දේවල් සිද්ධ වෙන්න පුළුවන්. නමුත් අපි මේ සියලු දේ ඉවසගෙන මේ අනිත් අය වෙනුවෙන් කටයුතු කරන්න ඕන. ඒක නිසා මහා මෙහෙවරක් කරනවා මේ අය. ඒක නිසා ප්‍රාර්ථනා කරනවා මේ සියලු දෙනාට ඒ දෙමළ ජනතාවගේ, මුස්ලිම් ජනතාවගේ, සිංහල ජනතාවගේ සියලු දෙනාට ජීවත් වෙන්න පුළුවන් පරිසරයක් නිර්මාණය කරගන්න, එයාගේ සිත් සුවපත් කරන්න මේ අයට තුන්රුවන්ගේ ආශිර්වාදය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒක නිසා පින්නතුනි මේ ධර්මයක් ටිකක් මේ මොහොතේදී මතු කරන්න ඕන. තව විනාඩි 5ක් 10ක් විතර තියෙනවා. බුදුරජාණන් වහන්සේගේ ධර්මය හරි පුදුමයි. දැන් අපි ආමිස පූජා, ප්‍රතිපත්ති පූජා විදිහට පූජාවන් සිද්ධ කරනවා. මේ ආමිස පූජා. ප්‍රතිපත්ති පූජා විදිහට අපි සිද්ධ කරන්නේ සීල් සමාදන් වීම, භාවනා කිරීම. මේ භාවනාව කියන්නේ ඊටාමත් වටිනා දෙයක්. භාවේති කුසල ධම්මේ ආසේවති වඩ්ඩේති ඒයතායාති භාවනා. දැන් පින්නතුනි අපි විවිධ භාවනා ක්‍රම කරනවා. දැන් සෑම පොය දවසකම මේ වගේ භාවනා ක්‍රම මේ පින්නතුන් ඉගෙනගෙන ඇති සිද්ධ කරනවා. ආනාපාන සති භාවනා, බුද්ධානුස්සති, ධම්මානුස්සති, සංඝානුස්සති, මෛත්‍රී භාවනා, පිළිකුල් භාවනා, මේ භාවනා ක්‍රම ප්‍රගුණ කරමින් සිත දියුණු කරගන්න. සිත දියුණු කරපු කෙනෙකුට පුළුවන්කම තිබෙනවා මහා ශක්තියක් නිපදව ගන්න මේ භාවනාව තුලින්. දැන් පින්නතුනි දැන් අපිට බුදුහාමුදුරු දේශනා කරනවා මේ සෑම දෙයක්ම අපිට භාවනාවෙන් සිද්ධ කරන්න පුළුවන්. දැන් මම කිව්වොත් මේ පින්නතුන්ට දැන් අපි ඔය උදේ දවල් රාත්‍රී ගන්න ආහාර වේල තුල නිවනක් තියනවා කියලා කිව්වොත් කෙනෙක් පිළිගනීද? සමහරට අද මේ කාලේ බුද්ධ ශාසනයක් පවතින හින්දා පිළිගනි. නැති කාලෙක නම් ඒ මොකද්ද කියන්නේ කියලා අහනවනේ. මේ ආහාර ටික ගැන හොඳ සිහියෙන් යුක්තව ආහාර ගත්තොත් ඒකත් අනාගාමී වෙන්න පුළුවන් ශක්තියක් වෙනවා. මේ හුස්ම ගන්න හුස්ම රැල්ල තුල
නිවනක් තියෙනවා කියලා කෙනෙක් කිව්වොත් පිළිගනීද? අද කාලේ නම් පිළිගනී. බුද්ධ ශාසනයක් නැති කාලෙක පිළිගැනීමක් නැහැ. ඒ මොකක්ද කියන්නේ කියලා නේ. ඒතර මේ ආනාපාන සති භාවනාව තුළ මේ තුලින් තමයි බුදුරජාණන් වහන්සේ බෝසතාණන් වහන්සේ ආරම්භ කළේ. ආනාපාන සති භාවනාවෙන්. ඒ තුලින් උන්වහන්සේගේ සිත සමාධිගත වුණා. ප්‍රථම ධානයේ, ဒုတိ ය ධානයේ, තෘතිය ධානයේ, චතුර්ථ ධානයට සිත පැමිණුණා. ඒ තුලින් උන්වහන්සේ දැක්කා නුවණක් පහළ වුණා පුබ්බේ නිවාසානුස්මෘති ඥානය. ඊළාට චතුප්පපාත ඥානය, සත්වයන් සසරේ ඉපදෙන හැටි දැක්කා. ඊළාට උන්වහන්සේ ආසවක්ෂේ කරඥානය, ආසාවංශය කිරීමේ නුවණ සම්බුද්ධත්වයේ ලබා ගත්තා මේ තුලින්. ඒක නිසා අපි අපේ ජීවිතේට අර්ථයක් සිද්ධ කරගන්න ඕන. මේ ආමිස පූජා, ප්‍රතිපත්ති පූජා කියන මේ දෙකම අපි සිද්ධ කරගන්න ඕනේ. මේ බුදුදහම කියන්නේ හරි පිළිවෙලක් තියෙන එකක්. පිළිවෙලටයි මේ බුද්ධහම වෙන්නේ. පහාරාද කියලා අසුරියෙක් බුදුහාමුදුරු ළඟට ඇවිල්ලා අහනවා භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේගේ ශාසනයේ භික්ෂුන් වහන්සේලා හරිම සංවරයි. මේ බුද්ධ ශාසනයට හරි කැමැත්තෙන් එනවා. හරි කැමැත්තෙන් බුද්ධ ශාසනයට එන ඇවිල්ලා පැවිදි වෙනවා. දැන් ඒක රජ කෙනෙක් හිටියා ඉන්දියාවේ බුදුහාමුදුරන් කාලේ. මේ රජතුමා සියලු දේ අතහැරලා මේ රජ කෙනෙක් කියපුවාම කොච්චර සැප සම්පත්ද. සියල්ල අතහැරලා බුදුහාමුදුරු ගාව පැවිදි වුණා. පැවිදි වෙලා දැන් භාවනා කරනවා, කුටියේ ඉන්නවා. දැන් ඇහෙනවා සද්දයක්. අහෝසුකං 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 කියලා සද්දයක් ඇහෙනවා. දැන් ඕක අහගෙන හිටිය අනිත් හාමුදුරුවෝ ගිහිල්ලා ඉක්මන බුදුහාමුදුරන්ට කිව්වා අන්න බුදුහාමුදුරනේ. අර හාමුදුරුවෝ රජසැප අතහැරලා දාලා ඇවිල්ලා මහාන වුණත් අන්න දැන් රජසැප සම්පත් මතක් වෙලා සැපයි සැපයි කියලා කියනවා. බුදුහාමුදුරුවෝ කැඳෙව්වා උන්වහන්සේ. ඇත්තද මේ කියන්නේ කියලා. එහෙමයි භාග්‍යවතුන් වහන්සේ. මං එහෙම කිව්වා. ඇයි කියපු හේතුව කියලා බුදුහාමුදුරුවෝ. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මම රජකම් කරනකොට මම සිරිහාන් ගබඩාවේ මං නිදිය ගන්නේ. හැබැයි සෙබළු වටේට තියාගෙන මට පුංචි සද්දයක් ආවත් ඇහැරෙනවා බයයි. කොයි වෙලාවෙක මොන කෙනෙක් මාව විනාශ කරයිද දන්නේ නැහැ. බෙල්ල මිරිකයිද දන්නේ මාව විනාශ කරයිද දන්නේ නැහැ. බොහොම බයෙන් ඉන්නේ. ඒක නිසා මං අද පැවිදි භාවයටපත් වෙලා ගහක් යට නිදිය ගන්න. ගල් ගුහාවක නිදිය ගන්න. අහෝ සැපං මට හොඳට නිින්ද යනවා භාග්‍යවතුන් වහන්සේ. හරිම සැපයි. මෙන්න බලන්න. ඔන්න බුද්ධ ශාසනය. ඒක නිසා මේ පිළිවෙලට තියෙන්නේ මේ මහ මුහුද උපමා කරන බුදුහාමුදුරු දේශනා කරනවා. මහ මුහුදෙත් පිළිවෙලක් තියෙනවා නේ. බහින තැනම ගැඹුරු නෑනේ. ටික ටික යනකොට තමයි ගැඹුර තියෙන්නේ. හැබැයි මැදට ගියාම හොයන්නවත් බැරි ගැඹුරක් තියෙනවා. බුදුදහමත් ඒ වගේ ආරම්භ කරන තැන පුංචි ගැඹුරට යනකොට මහා පුදුම දේවල් මේ බුද්ධ ශාසනය තුල පවතිනවා. ඉතින් මේ දේවල් අපි නිතර අධ්‍යයනය කරමින් බුදුදහම තුලම අපි ජීවත් වෙමින් කටයුතු කරන්න ඕනේ. ඒක නිසා මේ මොහොතේ කල්පනා කරගන්න අද මේ නවම් පුර 15ක පොහොය දිනේ සිහිපත් කරගෙන මේ සියලු දෙනා එකතු පාදා වෙලා යාපනයේ ආඥාපතිතුමාගේ මූලිකත්වයෙන් මේ අනදෙල් නිලධාරීතුමන්ලා සියලුම දෙනා ඒ වගේම මේ සියලුම නිලධාරීන් එකතු පාදා වෙලා අද මේ බෝධි පූජා බුද්ධ වන්දනා සිද්ධ කරමින් පින් සිද්ධ කරගත්තා. ධර්මානුශාසනාවක් ශ්‍රවණය කරමින් පින් සිද්ධ කරගන්නට යෙදුණා. මේ සියලු පින්කම් සිද්ධ කරගෙන අපි ප්‍රාර්ථනා කරගමු. විශේෂයෙන්ම මේ මොහොතේදී මේ පින්නතුන් සියලුම දෙනා විශාල පිනක් සිද්ධ කරගත්තා. මේ සිද්ධ කරගත්ත සියලු කුසල ශක්තිය ජීවිත පරදුවට තබලා කටයුතු කළා මරණයටපත් වුණ ඒ වීර සොල්දාදුවන් රණවිරුවන් උදෙසා අනුමෝදන් කරමු. ඒ සියලුම දෙනාට මේ උතුම් පින්කම අනුමෝදන් වේවා. අනුමෝදන් වීමෙන් ඒ සියලු දෙනා දුකින් මිදී උතුම් නිවනින්ම සැනසේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරගන්න. ඒ වගේම අතුරුදහන් වුණ, ඒ වගේම රෝගාතුර වුණ සියලුම දෙනාටත් අපි ආශිර්වාද කරමු. මේ සියලු දෙනාටත් ආශිර්වාදයක් වේවා. මෙපින් බලෙන් මේ සියලු දෙනා සුවපත් වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරගන්න. ඒ වගේම මේ සියලු දෙනාටත් මේ උතුම් පින්කම ආශිර්වාදයක් වේවා. තුන්රුවන්ගේ ආශිර්වාදය ලැබේවා. විශේෂයෙන් මේ යාපනයේ ආඥාපතිතුමා
ඇතුළු මේ සියලුම දෙනා විශාල කැපකිරීමක් මේ මොහොතේදී සිද්ධ කරන්නට යෙදුණා. අපි මේ